Good morning මගේ යාළුවනේ. ඔන්න අපි කියපු විදිහටම 2025 4/19 රම්බඩගල්ලේ තරුණ සංවිධානය සුපිරි වැඩක් දුන්නා. රිදීගම කොට්ටාසයේ තියෙන දැවැන්තම බක් මහ විල තමයි රම්බඩගල්ල පිට්ටනියේ අපි 19 වෙනිදා පැවැත්වුවේ. ඉතින් මේ බක් මහ උළෙලේ මං හිතන්නේ වෙන එක බක් මහ උළෙලකවත් නොදකපු තරඟ රාශියක් තිබුණා. රෑ 9යි ඉවර වෙනකොට මල් වෙඩි සංදර්ශන, අත්පන්දු තරඟ, හරි පැණි බඹරේ තව ගොඩාක් අලුත් තරඟ ගොඩක් තිබුණා. කඹ ඇදීම, හරි මේ වගේ ගොඩක් දේවල් තිබුණා. ඉතින් මේ හැමදේම අපි සාර්ථක කරගන්න, අපිට සාර්ථක කරගන්න, තනියෙන් කරන්න බෑ. මේක අපි එකමුතුව කණ්ඩායමක් විදිහට කරපු දෙයක්. ඉතින් ඒ හැමෝටම අපි ස්තුතිවන්ත වෙනවා. විශේෂයෙන් මේකට අපිට අනුග්‍රහය දක්වපු ධනුක බණ්ඩාර මල්ලි, ඒ වගේම ලහිරු ස්ටෝස්, ඊට අමතරව අපි විදේශගත වෙලා ඉන්න අපේ සොහොයුරන්, ලංකාවේ ඉන්න සොහොයුරන්, හරි මේ හැම කෙනාම එකතු වෙලා තමයි මේ වැඩේ කරේ. ඉතින් ඒ වගේම රම්බඩගල්ලේ ඉස්කෝලේ විදුහල්පතිතුමා, හරි අපිට ලොකු සහයෝගයක් දුන්නා. ඉතින් මං හිතනවා මේ අවුරුදු උත්සවයේ මේ පැත්තේ තිබුණු ලොකුම අවුරුදු උත්සවය වගේම, මිනිස්සු ගොඩාක් කතා බහට ලක් වුණ අවුරුදු උත්සවයක්. ඉතින් අපි ලබන අවුරුද්දෙත් මීට වඩා ලොකු දෙයක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් සහයෝගය දුන්න හැමෝටම ස්තුතියි. අපි නැවත හමු වෙමු. ජය වේවා.